Hello, හැමෝටම සුබ සන්ධ්‍යාවක්. අද මම ආවේ මගේ අලුත්ම වීඩියෝ එකක් කරන්. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ පොල්කොටු නිර්මාණය කිරීමේදී භාවිතා කරන උපකරණ පොල්කොටු නිර්මාණය කිරීමේදී භාවිතා කරන උපකරණය සම්බන්ධව මගේ කලින් වීඩියෝ ඔයගොල්ලෝ බලුවා නම් ඒ වීඩියෝ වල මම පොල්කොටු නිර්මාණ කිරීමේදී ඒ නිර්මාණ කැපීමට ගන්න උපකරණයක් තිබුණා. ඒක ගැන ගොඩක් අය විස්තර අහලා තිබුණා. මේක ගන්නෙ කොහෙන්ද? මේ උපකරණෙට කියන නම මොකද්ද? ඒ වගේ දේවල් අහලා තිබුණා. ඒකට රිප්ලයි කිරීමක් වශයෙන් තමයි ඒ කමෙන්ට් වලට රිප්ලයි කිරීමක් වශයෙන් තමයි අද මම මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගෙන එන්නේ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ තියන්නේ පොල්කොටු නිර්මාණය කිරීමේදී සහ අනෙකුත් සියලුම සියුම් වැඩ කිරීමේදී කැපීමට භාවිතා කරන උපකරණය. මේක හඳුන්වන්නේ U කියත කියලා. ඉතින් මේ කියත රුපියල් 1000කට වගේ මිලදී ගන්න පුළුවන් වෙළඳ පොලේ. මේ කියත හැමතැනම නැහැ. මේ කියත මේ හඳුන්වන නම U කියත කියලා. මෙම U කියත විශාල වශයෙන් යොදාගන්නේ රත්තරන් කර්මාන්තයේ. ඉතින් රත්තරන් කර්මාන්තයට ප්‍රසිද්ධ හෙට්ටිවීදී ප්‍රදේශයෙන් තමයි මෙම කියත මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔබට මෙම කියත මිලදී ගැනීමට අවශ්‍ය නම් මගේ WhatsApp නම්බරේ මම මේ වීඩියෝ එකට පල්ලෙහාන් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. ඔබට අවශ්‍ය නම් මේ කියත මිලදී ගන්න මාව කන්ටැක්ට් කරගෙන ඔබට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ කියතට භාවිත කරන කියත්තල ඉතාමත් සියුම් කියත්තලයක් ඔබට පෙනෙනවා ඇති. මේක තමයි කියත්තලේ. මේක යකඩ ප්ලාස්ටික් ඒ වගේම පිත්තල සුදු යකට ඕන දේවල් මේ කියත්තලෙන් අපිට කපා ගන්න පුළුවන්. ඒ වගේම මේ තමයි එම කීතට භාවිතා කරන කියත්තල. මේවා තියෙන්නේ දොසින් විකුණන්න. මේ කියත්තල මේ දොසිමක් මේ තියෙන්නේ. මේ කියත්තල දොසිමක් රුපියල් 300ක් වෙනි මුදලට තමයි අලෙවි වෙන්නේ. මේකෙන් ඔබට පේනවා ඇති ඉතාම සියුම් මේ කියත්තලය. මේකට සමනල නට් කියලා තමයි මේ නට් එකට හඳුන්වන්නේ. මේ නට් එකට මේ කියත නට් එක මාර්ගයෙන් අපිට නිර්මාණ කටයුතු වල යෙදෙන්න පුළුවන්. අපි එහෙනම් පොඩි නිර්මාණයක් කරලා බලමු මේ කියත ආධාරයෙන්. තමයි මේක සවි කරගන්නේ. සමනල නට් ආධාරයේ පහසුවෙන් කපා ගන්න පුළුවන්. සුදු යකට වගේ තමයි ටිකක් අමාරු. පොල්කටු වගේ දෙයක් ඉතාමත් පහසුවෙන් මේ කියත ආධාරයෙන් කපා ගන්න පුළුවන්.
ඉතාමත් පහසු වෙනුයි ඉතාමත් කෙටි කාලෙකුනේ මම මේ කපාගත්ත නිර්මාණය. ඔබට මෙවැනි වීඩියෝ දිනපතා ලබා ගැනීමට අවශ්‍ය නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න අපගේ channel එක. එන ඊතර වීඩියෝ එක නරඹනතුරු අපි සංගම රැඳී සිටින්න.